ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. මම අදත් මම රෙසිපි එකක් කරගෙන ආවේ. ඒ තමයි අපේ සිංහල අපේ ලංකාවේ විදියට හදන මේ තක්කාලි සම්බෝලේ හදාගන්න විදිය. මේක හරිම ලේසි. ගොඩක් අය දන්න. නමුත් මම අද කියලා දෙන්නම් නොදන්න අයට මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙන තක්කාලි මේ තක්කාලි ගත්තාම ගොඩක් අමු එකක් හරියන්නේත් නැහැ ගොඩාක් ඉදුණාම හරියන්නේත් නැහැ. ඉතින් පුළුවන් පාවිච්චි කරන්න විශේෂයෙන් විත් ගොඩක් ඉදුණාම නමුත් මේ වගේ හොඳ පැසුණු පාට තියෙන තක්කාලි තමයි මේකට අවශ්‍ය වෙන්නේ. ඊළඟට මේක ලුණු ගත්තාන් පස්සේ මේක ලංකාවේ මේ පොඩි රතු ලුණු එක මේ තියෙන ෂැලට් අනියන් කියලා ෂැලට් එක ඒක ඔයගොල්ලන්ට පාවිච්චි ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ තියෙන ස්පැනිෂ් අනියන් එක කියන්නේ රතු පාට ලොකු අනියන් එක පිටරට තියෙන ඒක පාවිච්චි ගන්නත් පුළුවන්. මේක නැත්තම් ඊළඟට මට අවශ්‍ය වෙනවා මේ කොළ පාට උරු අවමිරිස් එක. ඊළඟට දෙහි ලුණු ගම්මිරිස් මෙතන මම හදාගත්තු මගේ ළඟ තියෙනවා මෙතන මේ උඹලකඩ මොකද මම ගොඩක් මගේ ළඟ තියෙන ලොකු දිග උඹලකඩ මම මේක මේ වගේ වංගෙඩිය දාලා කොටලා තමයි මම මේකට දාන්නේ. ඒ වගේම ගම්මිරිසුත් ඒ විදිහටම කරන්න පුළුවන්. ගම්මිරිස් වල උනත් ඔයගොල්ලෝ දාද්දි මතක තියාගන්න මේ වෙලාවේ තලලා ගන්න පුළුවන් නම් මේ සම්බෝලයට වඩාත් හොඳයි. නමුත් බොහෝ හැම එකටම මේ විදිහට තමයි මේක පාවිච්චි වෙන්න ඕන මේ ගම්මිරිස් ගත්තාම හේතුව ගම්මිරිස් වල තියෙන ඒ සැරගතිය නැති වෙනවා. ඉතින් ඒකයි ඒ ගම්මිරිස් ඒ වෙලාවේ තලලා කොටලා අපි පාවිච්චි කරගන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලා තක්කාලි ටික කපා ගමු. ඉතින් මුලින්ම තක්කාලි මේ විදිහට මැදින් වෙන් කරගත්තා. ඊට පස්සේ මේක හීනියට මේ විදිහට කපා ගන්න පුළුවන්. මේ ආකාරයෙන් කපා ගන්න. ඊට භාජනයට දාගන්න. ඒ වගේ හැම දෙයක්ම පොඩි කපා ගන්න ඕනේ හීනියට. ඉතින් මේ වගේ ආමරිස් ගන්න පුළුවන් නැත්නම් කොච්චි ගන්නත් පුළුවන් ඔයගලන්ට. මේකත් මේ වගේ හීනියට කපා ගන්න පුළුවන්. විතර හීනියට කපන්න. ඉතින් රතු ලුණු එකත් මේ වගේ හොඳට හොදලා පොතු ඇරලා මෙන්න මේ ආකාරයෙන් කපලා ඊට පස්සේ මේකත් හීනියට මේක කපා ගන්න පුළුවන් නේද? වගේම මේක ඒ විදිහට මේ දුම් ටිකක් කපලා දාගන්න. දෙකට පැලුවා. නැවතත් හීනිය. ඊට පස්සේ මේ දෙහි හොඳට දාන්න ඕනේ. දෙහි ගෙඩියත් මේ වගේ හොඳට තලලා ප්‍රදාන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ දෙහි ටිකක් එකතු කරගමු හොඳට. හොඳට මිරිකන්න දෙහි ගත්තන් පස්සේ මේක අත මෙහෙම ඇතුළට දාලා මේක හොඳට මිරිකන්න දෙහි ටික මේ නැත්තම් සමහරලාට මේ ඇතුලේ හොඳට තව තියෙනවා මිරිකන්න ප්‍රමාණය. ඒකයි මම ඔයාලට පෙන්නන්නේ කරන විදිය. ඊට පස්සේ ලුණු ස්වල්පයක් ලුණු බල්ල දාගන්න අවශ්‍ය ප්‍රමාණය. ඊට ගම්මිරිස් ඊළඟට අපිට පුළුවන් මේක උඹලකඩ මේ විදිහට එකතු කරන්න. ඒකද මේ වගේ කලවම් කරලා ගන්න. ඔයාලට ඕන නම් ඔලිව් ඔයිල් ටිකක් දාන්න පුළුවන් පොඩි ටච් එකක් වගේ. ඒක කිසි ගැටලුවක් නැහැ. ඒ විදිහට කලවම් කරලා
දැන් අපි මේක සර්ව් කරමු. ඉතින් මේ ඔක්කොම දාලා ඊට පස්සේ මේකේ තියෙන ඔක්කොම දෙහි ගතිය ලුණු ඔක්කොම එකතු වෙන ස්ම ටික ඔක්කොම දාන්න මේ විදිහට. දාලා මේ වගේ ලස්සනට සරස ගන්න පුළුවන් ඔයගලන්ට. මෙන්න මේ මාන කොච්චර ලස්සන තියෙද මම මේක කලින් ඔයගලන්ට කපාගෙන තියාගත්ත ලුණු පෙති වැඩිපුරත් අවශ්‍ය දාන්න පුළුවන් නිසා ඒකෙන් ඊට පස්සේ මම මැදින් මේ විදිහට මේ සම්බෝලේ දුන්නේ තක්කාලි සම්බෝලේ මේ විදිහට මම දාගත්තා. ඉතින් ඔන්න මේ තමයි මම හදාගත්ත තක්කාලි සම්බෝලේ. ඉතින් මේක ඉතාමත්ම මටත් මතකයි මම පොඩි කාලේ මේ අපේ අම්මා හදලා දෙනවා. ඉතින් ඔයගලන්ටත් මේක හරි මේ ලේසියෙන් හදාගන්න පුළුවන් මේ සම්බෝලයක් තමයි මේ තක්කාලි සම්බෝලි කියන්නේ. ඉතින් මේකට සුදු බතකට රතු බතකට මේක කන්න හරිම ආසයි. මොකද හොඳට මැච් වෙලා යනවා. ඊළඟට මේක පොඩ්ඩක් දැවිලා ගතියක් තියෙනවා. ඊළඟට මේකත් එක ගොඩක් දේවල් අපිට මේ බත් එහෙම කන්න ලේසි. ඉතින් ඒක තමයි අද මම ඔයගලන්ට මේක කියලා දුන්නේ. මේක ලේසියෙන් හදාගන්න පුළුවන් කියලා. මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් අධිගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්නතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.